ආයිබෝන් ඔයාලා හැමදෙනාටම වෙල්කම් බැක් ටු කල්යාණි ජයලස්වන් කින්ඩම් channel. මං හිතනවා ඔයාලා හැමදෙනාම හොඳින් ඇති කියලා. ඉතින් යාළුවනේ අද මං ඔයාලට අරගෙන ආවේ අඩු රෙදි ප්‍රමාණයකින් අඩුම කාලයකදී වැඩිම කර්ණාකාර පටික්‍රමණයක් කොහොමද අපි ඉක්මනින් පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා දෙන්න. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලා අද ඉගෙන ගන්නවා කොහොමද අපි අඩු කාලෙකින් වැඩි කර්ණාකාර පටි ප්‍රමාණයක් කපා ගන්න කියලා අඩුම රෙදි ප්‍රමාණයකින්. ඉතින් මම ඔයාලට ක්‍රම දෙකක් මේ සඳහා කියලා දෙනවා. ඉතින් පොඩි රෙදි ප්‍රමාණයකින් කොහොමද මීටර 4ක් කපා ගන්නෙත් ඒ වගේම අඟල් 40ක් දිග රෙදි කැබල්ලකින් කොහොමද අපි මීටර 6ක් කපා ගන්න කියලාත් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු මේ වීඩියෝ එක ඔයාලා හැමදිනාටම ගොඩාක් වැදගත් වෙනවා. විශේෂයෙන් මහන්න උනන්දු වෙන ඔයාලානේ මේ වීඩියෝ එක ගොඩක් බලන්නේ. ඉතින් ඔයාලා වෙනුවෙන්ම තමයි මම මේ නිර්මාණය අරගෙන ආවේ. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න අපි බලමු අපිට මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා. කොහොමද මේක කරගන්නේ කියලා. අපිට අවශ්‍ය වෙනවා අඟල් 20ක් දිග, අඟල් 10ක් පළල රෙදි කැබැල්ලක්. ඒ වගේම ඔයාලට පුළුවන් ඉස්සර කොලයක මේක ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඔයාලා කොලයක් අරගෙන මේ විදිහට ඔයාලගේ වම් පැත්තේ ඉඳලා දකුණු පැත්තට රූල හරවලා මේ විදිහට ඇන්ගල් එකට හරවලා ඔයාලට අවශ්‍ය කර්ණාකාර පටිවල පළල අණුව ඉරිට ඇඳ ගන්න. මම මෙතනදී ගන්නේ අඟල් 1.5ක් පළලට මේ විදිහට ඉරිට ටික ඇඳ ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහටම රෙද්දේ නැවත ඇඳ ගන්න. ඉතින් ඔයාලට වඩාත් පැහැදිලි වෙන්න තමයි මම ඉස්සෙල්ලා ඔයාලට මේ විදිහට කොලයක ඇඳලා මේක පෙන්නන්නේ. ඉතින් 20ක් දිග අඟල් 10ක් පළල තමයි මම මේ විදිහට ගත්තේ. දැන් මම මේ ඉදිරිපස්ස මේ විදිහට පළවෙනි කොටස කපලා අයින් කරනවා. මොකද අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මේක නිකන් අලුව කැල්ලක හැඩයක් වගේ තමයි අපිට ඉතුරු වෙන්නේ. දැන් අපි මේක නමනකොට අපේ ගත්ත රෙදි ප්‍රමාණය අපි ගත්තේ අඟල් 1.5ක් පල්ලට කර්ණාකාර පටිනේ. එතකොට අඟල් 1.5ක් පහලට මෙහෙම වැඩිපුර පන්නන්න ඕනේ ඉහළටයි පහලටයි. මේ ක්‍රමය ඔයාලට අනිවාර්යයෙන්ම ෆලෝ කරන්න ඕනේ. අපිට මේ විදිහට කර්ණාකාර පටි කපා ගන්න. දැන් අපි අඟල් කාලක් මැහුම් වාසි තියලා මහ ගන්න ඕනේ. දැන් ඔයාලට මම කියලා දෙනවා මේක රෙද්දේ කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ අඟල් 20ක් දිග අඟල් 10ක් පළල රෙදි කැබැල්ලක් තමයි මම අරගෙන තියෙන්නේ. මම ඒකේ අඟල් 1.5ක පළල හිටින්න මේ විදිහට ඉරි ඇඳගෙන තියෙනවා. ඒ තමයි මගේ කන පිට කොටස. දැන් බලන්න මම කරගන්න විදිහ. මෙන්න මේ විදිහට නමා ගන්න. නමලා හොඳට බලන්න. නමලා අඟල් කාලක් මෙහෙම වාසි තියලා මේක මහගෙන මේක අයන් කරගන්න ඕනේ ඕපන් සීම් එකක් විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මේක පහසුවෙන් මේ කර්ණාකාර පරි ටික කපා ගන්න. මෙතනදී මීටර 4ක් ඔයාලට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේක කොච්චර ප්‍රයෝජනවත්ද කියලා. මොකද අපි සාමාන්‍යයෙන් කෑල්ල මූට්ටු කරනේ අපේ ඇඳුම් වලට අපි සම්බන්ධ කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා මේ කර්ණාකාර පටි වලින් අපිට ගොඩාක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඇඳ ඇතිරි වලට, කොට්ට උර වලට, ඒ වගේම අපේ පොඩි ළමයි ඇඳුම් අහන්න ඕනෑම වයසක කෙනෙක්ගේ ඇඳුම් වලට, කරවලට, අත්වලට ඉතින් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා මේ කර්ණාකාර පටි. ඉතින් ඔයාලා මේ කර්ණාකාර පටි ගැන ලොකු අවබෝධයක් තියාගන්න ඕනේ. ඒවා කොහොමද ඉක්මනින් කපාගන්නේ, මහගන්නේ. ඉතින් ඔයාලට කඩෙන් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මීටර 5, 6, 10 ඕන තරම් ඔයාලට නිර්මාණය කරගන්න අඩුම රෙදි ප්‍රමාණයකින්. ඉතින් මේ විදිහට පොඩි ප්‍රමාණයක් ගන්නවා නම් ඔයාලා මේ ක්‍රමය තමයි අනුගමනය කරන්න ඕනේ. හැබැයි ඔයාලා අඟල් 40ක් වගේ දිගට ගන්නවා නම් ඔයාලා ඊට වඩා ටිකක් වෙනස් ක්‍රමයක් අනුගමනය කරන්න ඕනේ. මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඒ ක්‍රමේ. දැන් මෙතනදී මම මීටර 4ක් කපා ගත්තා. ඉතින් ඔයාලට තේරෙනවා. ඉතින් හරිම පහසුයි මේ කර්ණාකාර පටි එක දිගට අපි කපා ගන්න ක්‍රමය. දැන් අපි බලමු වැඩි ප්‍රමාණයක් කොහොමද කපා ගන්න මීටර 6ක්. ඉතින් මෙතනදී අඟල් 40ක් දිග අඟල් 13ක් පළල රෙදි කැබැල්ලක් මම පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා පුරුදු වෙනකොට කොටන් වගේ
රෙද්දක් ගන්න. ඊට පස්සේ හොඳට පුරුදු වුණායින් පස්සේ ඔයාලට පුළුවන් ඕනම රෙද්දකින් මේ වගේ කර්ණාකාර පටි නිර්මාණය කරන්න. මෙතනදී අර විදිහටම තමයි ඔයාලා අර පළවෙනි මුල්ලේ ඉඳලා මේ විදිහට ටේප් එක රූල තියලා ඇන්ගල් එකට මෙතනදී මම පාවිච්චි කරන්නේ අඟල් 1.5 නිසා. ඉතින් රූල තියලා මේ විදිහට ඔයාලා වම් පැත්තේ ඉඳලා දකුණු පැත්තට මේ විදිහට ඉරි ටික ඇඳ ගන්න. ඊට පස්සේ අර ක්‍රමයටම ඔයාලයි කොන් දෙක කපන්න ඕනේ. හැබැයි මෙතනදී ඔයාලා නමා ගන්න විදිහ පළවෙනි කොටසට වඩා වෙනස් වෙනවා. මොකද අපේ රෙද්ද දිග වැඩි වෙන්න අපිට වෙන ක්‍රමයක් තියෙනවා අනුගමනය කරන්න. මම ඒ ක්‍රමය ඔයාලට තව චුට්ටකින් කියලා දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් චෝක් එකකින් ඔයාලගේ ඉරි ටික ඇඳ ගන්න. ඉතින් මතක තියාගන්න රෙද්දේ කන පිට පැත්තේ තමයි ඔයාලා මේ ඉරි ටික ඇඳ ගන්න ඕනේ. ඉතින් මේ චෝක්ස් ඔයාලා අයන් කරනකොට මේක ටක් ගාලා ඩිසිපියර් වෙනවා, අයින් වෙනවා. එහෙනම් ඔයාලා මේක අයන් කරගන්නකොට ඉරි ටික සම්පූර්ණ මැකෙන්නේ නැතුව යන විදිහට මේක ප්‍රෙස් කරගන්න. දැන් මම ඔයාලට මේක කියලා දෙනවා කොහොමද කරගන්නේ කියලා. ඊට කලින් මේ මං ගත්ත රෙදි ප්‍රමාණය තමයි මේක ඉරි ඇඳගත්තට පස්සේ අපිට අවශ්‍ය වෙන කොටස අඟල් 38ක් වගේ තියෙන්නේ. මොකද අපි මේ කොටස අයින් කරනවානේ. තිස්සටක් නෙමෙයි 38ට වඩා අඩුවෙන් 33ක් වගේ. ඊට පස්සේ මෙන්න මේ විදිහටම ඔයාලා නමා ගන්න. අර පටන් ගත්ත මතකද ඔයාලට මෙහෙම කෑල්ලක් පහලට දාලා ඊට පස්සේ මේ පහල තියෙන කොටස මෙන්න මේ විදිහට ඉහළට දාන්න. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට කෑල්ලක් අපි වැඩිපුර තියාගන්න ඕනේ. හැබැයි මේ ඉරි ටික කෙලින් තියන්න වග බලා ගන්න ඕනේ. අමාරු නැහැ නේද? ඉතින් මං හිතනවා මම පුළුවන් තරම් උත්සාහ කරනවා ඔයාලට නිවාඩුව පැහැදිලි කරලා දෙන්න. මම නැවතත් ඔයාලට කියලා දෙනවා. මෙන්න මේ විදිහට රෙද්ද කන පිට යටින් තියාගන්නවා. ඊට පස්සේ ඉහළ කොටස මේ විදිහට පහළට ගන්න. ඕනනම් ඉස්සෙල්ලාම මේ කෝණට කෝණ මේක තියාගන්න. ඊට පස්සේ මේක පහළට ඔයාලගේ දකුණු අත පැත්තට අදින්න. මෙන්න මේ විදිහට. අඟල් 1.5 අපි පළලා ගත්තේ. මේ විදිහට ඇදලා එක පන්නන්න එක ඉරක්. ඊට පස්සේ මේ පහළ කොටස නැවත ඉහළට තියන්න. මෙන්න මේ විදිහට. දැන් මේක හරවන්න. මොකද අපිට නැවත නමා ගන්න ඕනනේ. මොකද මේක දිග වැඩිනේ දැන්. මෙන්න මේ විදිහට හරව ගන්නවා. මතක තියාගන්න හරවන්න ඕනේ. ඊට පස්සේ ඊතර කොටස නැවතත් අපි අරකට සම්බන්ධ කරනවා. අපි හිතමුකෝ මීටත් වඩා රෙද්ද අපි දිගට ගත්තා කියලා. එතකොට ඔයාලා මේ විදිහට ඔතාගෙන යන්න අවසානයේ දක්වා. ඊට පස්සේ එක පින් ගහගෙන නැත්නම් ඔයාලට අතේ මහගෙන නැවත මැෂිමේ මහගන්න පුළුවන්. හරිම ලේසියෙන්. ඉතින් ඔයාලට මේ වගේ වැඩක් ටීවී බල බල කරගන්න පුළුවන්. නැවතත් ඔයාලට කියලා දෙනවා. මොකද පින් ගහනකොට මේක නැවත මං කරනවා. එතකොට ඔයාලට පුළුවන් මේක නැවතත් බලා ගන්න මෙන්න මේ විදිහට. ඔයාලා අල්ලගෙන මේකට පින් ටිකක් ගහගන්න. මෙතනදී පින් අත්‍යවශ්‍ය නැහැ වුණාට පටන් ගැනීමේදී අවසානයේදී පින් තිබුණත් ඔයාලට මේක ගොඩාක් ලේසි වෙනවා. ඉතින් ඔයාලට අතහුරු වුණාම ඇත්තටම මෙතනදී පින් නැතුවත් ඔයාලට දිගටම කරගන්න පුළුවන්. මේ පටන් ගන්නකොට අපි අඟල් 1.5 ගත්තනම් 1.5 මේ විදිහට පන්නලා දිගටම මහගෙන යන්න තියෙන්නේ මැහුම් වාසි අඟල් කාලක් තියලා. ඉතින් හරිම ලේසි. මුලින් පටන් ගන්නකොට පොඩ්ඩක් අමාරු වෙයි මම නැහැ කියන්නේ. ඒ උනට අතාරින්න එපා. ඇත්තටම පුළුවන්. ඉතින් අපි කර්ණාකාර පටි වලින් ගොඩාක් මෝස්තර ඉදිරියේදී කරමු. මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ එකමාරම වෙන්න ඕන. ඔයාලට ඕන නම් අඟල් 2ක් උනත් පළලා ගන්න පුළුවන්.
මේ විදිහට පින් ටික ගහගෙන ඉවරයි. දැන් ඔයාලට මම මේක කොහොමද මැෂිමේ මහගන්නේ කියලා දෙන්නයි යන්නේ. ඉතින් මතක තියාගන්න අඟල් කාලට වඩා මෙහුම් වාසි තියන්න එපා. ඔයාලා සෙන්ටිමීටර වලින් තියනවා නම් සෙන්ටිමීටර එකක් හොඳටම ඇති. එක දිගට සමාන්තරව සමාන මෙහුම් වාසි දිගටම තියාගෙන යන්න, වෙනස් කරන්න එපා, රෙද්ද ඇද කරන්න එපා. දැන් අපි පින් ගහගෙන ඉවරයි. මේක මහගමු. ඉතින් බලන්න මේක මහනකොට මේ පින් ටික එකින් එක ගලව ගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා හැම දිනාටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මගේ වීඩියෝස් වලට ලයික් දානවට, කමෙන්ට්ස් දානවට. ඉතින් තවමත් ඔයාලා මගේ channel එකට subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් ඔයාලට පුළුවන් අනිත් අයත් අතර share කරගන්න. මෙතනදී ඔයාලා මහ ගන්නකොට හැමතිස්සෙම කල්පනාකාරී වෙන්න ඕනේ. මේ ඊරි ටික හරි කෙලින් තියාගන්න. මේ ඊරි ටික හරි ඉතින් මේ විදිහට පරිස්සමට මහ ගන්න. යට කොටස අහුවෙන්නේ නැතුව යන්න. දැන් මේක මහගෙන ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේක අන්තිමට අයන් කරගන්න ඕපන් සීම් එකක් තියාගෙන. එතකොට අපිට මේක ලස්සන පටි කපා ගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රෙස් කරගත්තට පස්සේ අර පළවෙනි ක්‍රමයට වගේම ඔයාලට මේක එක දිගට කපාගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී කපා ගන්නකොට ඔයාලට පුළුවන් මේක ඔයාලගේ අත අතරින් දාගන්න. මේක අතරින් එතකොට මේක කපා ගන්න ලේසි. මොකද ඔයාලා පරිස්සම් වෙන්න ඕන මේක වැඩිපුර කැපුණොත් එහෙම අනිත් පැත්තට කැපුණොත් එහෙම අපිට රෙද්ද නාස්ති වෙන නිසා මේ විදිහට ඔයාලගේ අත ඇතුලෙන් දාගෙන ආම් එක ඇතුලෙන් මෙහෙම දාගෙන කපා ගත්තාම මේක ලස්සනට ඉක්මනින් කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හරව අර ඔයාලා ඇඳලා තියෙන ඒ මාක් ටිකේ කපා ගන්න. ඉතින් මේ චෝක් වලින් ඇඳලා තියෙන නිසා මේ චෝක් යනවා අයන් කරපු ගමන්. ඉතින් හොඳින් මතක තියාගන්න ඕනේ මේ විදිහට ඇඳ ගන්නකොට රෙද්දේ කන පිට පැත්ත මත විතරක් ඇඳ ගන්න. ඉතින් මේ විදිහට කපාගෙන ඔයාලට පුළුවන් මේක ලස්සන පොඩි කාඩ්බෝඩ් එකක වටේම ඔතාගෙන තියාගන්න. ඒ වගේම මේක ඔයාලා දෙකට නමලා රෙඩි කරගන්න තියාගන්නත් පුළුවන්. ඔයාලගේ කරවල වලට මහගන්න මම ඉදිරියේදී ඔයාලට කියලා දෙනවා කොහොමද මේ පටි ලස්සනට නමා ගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක තුළින් මම ඔයාලට කියලා දෙන්නේ මේ එක දිගට මේ කර්ණාකාර පටි කොහොමද කපා ගන්න කියලා. ඉතින් මම හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුළින් ලබා ගන්න ඇති කියලා. ඉතින් වෙනද වගේ මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ සාම්පලෙන් මේ ෆැබ්‍රික් සාම්පලෙන් අපිට රෙදි කර්ණාකාර පටි මීටර 6ක් කපා ගන්න පුළුවන්. ඉතින් නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් ඔයාලා හමු වීමට මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. පරිස්සමෙන් ඉන්න. අයබෝවන්.